සිටි යලු එදා රජ දරුවන් පුරාණයේ. මහ කඳ උරු බැඳපු හින්දා අතීතයේ මෙකමට මා කඳුර යන නම යෙදී ගියේ. අප දිනු අයම මේ මුළු රට මවිත වන යාපහු දඹදෙණිය කුරුණෑගලය යන. ඇතතුන් රාජධානියකින් සැදුන පින ඒ පින පළාතක නැහැ මේ රටේ වෙන. කුඩු ජාවාරමක පුතු ඇති පව පළ වෙයි. ඇමතිඳු නිසා හැම වරදකදීම ගැලවෙයි. එනමුත් බියෙන් නිතරම හදවත සෙලවෙයි. උඹටයි ඇමතිටයි දෙන්නාටම කෙලවෙයි. උඹ පොඩි අවදියෙහි නලවා දෑත් පිට හැම සැප ලබා දුනි බාධක ඈත් කොට. අමතක කරන්නට බැරි මේ ආත්මෙට දෙවියන් බුදුන් ලෙස වැඳ පන්තාත්. කවියන් සිව් දෙනෙකි අද මෙතැන පැමුණුනේ. කළ සංවාදවල රස මිහිර තව දැනේ. ඔක්කොම දිනා ඇති බව කියමි අද දිනේ. මුලසුන බදාගෙන මා පමණි පෙරදුනේ. ඔබගේ සරසවියට ආ හිටිවන කවිකාරයෝ කවි ලෝකෙහි ඉහළ පෙළේ වැජඹෙන මහා වීරයෝ පරදාලන්නට පුළුවනි ආවත් මොන මාරයෝ මා හැරෙන්ට මෙතන සිටින හතර දෙනම සූරයෝ. කවි සංවාද දැන් මෙතැනින් ඉවර වුණා. පද පූරණයකට එමි ඔබේ සතුට දිනා. කවි චතු මధుර සාහිත්‍ය රස එකට අනා. කවි පද හතර කිව යුතු වෙයි හතර දෙනා. පද පූරණය දැන් සභයට ගෙනෙන කොට අවවාදයක් දෙමි මේ කවි පිරිස හට.. නැගුණත් කොතෙක් සිතුවිලි ලය මඩල යට. කවි පද දෙකක් බැහැ මෙහි එක් කවියෙකුට. පද පූරණෙන් අද හිටිවනම රස පෙරයි. මේ හැම දෙනම එක විලසටම එඩිතරයි. ගෙන හැර පාන කවි අදහස්ද රස බරයි. පන්නල කරුණේ පළවෙනි පදෙන් මුල පුරයි. ආවේ ඔබට මෙහි හිතිවන රස දෙන්න. කවියන් විරස අප හැම වෙන පිළිගන්න. හිතුණා මටත් ඔබ හැම දෙන සනසන්න. සරසවි බිමට සිරි සරසවි දැන් එන්න. ඔබ බය කරන්නලු අතුලයා මොර දෙන්නේ. කාටද කවි කරුණේ ඔව්වා පවසන්නේ? ඒ දෙන්නාම අද ඉල්ලාගෙන කන්නේ. ඒ හැමදේම මම පැත්තක නරඹන්නේ. නිදිමත ගතිය දැක්කද කුඩු ගහපු එකා? මේ මොනවාද කවුද කවි කියපු එකා? පප්පා තමයි අද මෙහි කුඩු ගේන එකා. නැගුණා වගේ අද අතුලට හොඳට යකා. ඔය ලබු කොණ්ඩ කොයි කවුරුද බය වෙන්නේ? උඹ නෑ තවම මේ කවියන් ගැන දන්නේ. මම නොබියවයි අද පොර පිටියට පැන්නේ. සරසවි බිමත් නද කවියෙන් ඔබ වෙන්නේ. මේ කවි පිරිත සරසවි බිම තුල රැඳිලා. කවි අහගන්න හොඳටම මේ හිත යොදලා. දුටුවද රඟන හැටි සිරිසවි සරසවි යෙදිලා. කවුරුත් සිටි රස කවියට හිත බැඳිලා. මැන්ටල් පොරක් අද මුල සුන මට ඉඳා. මුළු ලංකාවේ නමුත් රජ කළ හින්දා. පෙන්නමි රජ වැඩක් මැන්ටල් එක කැන්දා. මුළු සරසවිය අද මෙතනදී රස වින්දා. නෙම මා කඳුරේ මේ සරසවි බිමේ සිට. තව. තව නැහැ මොලේ පෑදී මේ එකාලට. රස අදහසක් ගෙන ආවේ ඔයාලට. අත්පුඩි ගහන එක බාරයි සභාවට. රස පද දෙන්නෙමි හැම සනසන්නෙමි සරසවියම අද සනසනවා. එය අහගන්නෙමි ඔබ රසවන්නෙමි මම හැකි ලෙස නව පද දෙනවා. කොහොම වුණත් රස විස වෙයි දෙන්නට කවියෙන් තාලෙට හඬවනවා. එන වසරෙත් කවි මඩුවක් තිබ්බොත් ඔබ දැක ගන්නට අපි එනවා. ඒ අවසරය මට ලබන වසරේදී. මේ වැනි සිසුවන්ට තව තව මොළ පෑදී. නව නළු එපා මුන් එන වසරේදී. මිනිහත් ඇදෙනු ඇත වෙන බානක ඈඳී. සරසවිය ගැන අද පුරසාරං ගහනවද ලොමු කටින් දෙන පද. නැගුණි හිටිවන මීරි කවි පද. සරසවියේ ඉගෙනුම ලද. පිරිස කවියට හිත බැඳ. රස කවි විඳී අද. ඉගෙනුම ලබයි වද විඳ. පද පූරණය දැන් මෙතැනින් නතර කොට වෙන මාවතක එළඹෙන්නට සිතුනි මට. මේ නරඹන සබෙහි ඕනෑම කෙනෙකු හට කවියක් කිව හැකිය දැන් කරළියේ සිට. පොදුවේ කෙරෙන ඇරයුම හැම කෙනෙක් වෙත ඒ පිළිබඳව යොමු කළ මැන ටිකක් හිත. පාඩම් තිබෙන කවියක් හරි කමක් නැත. කොළයක ලියා පවසන්නටත් ඉඩක් නැත. වරයක් දුන්නමුත් කවි මඩු අවසානේ මෙහි එන කෙනෙක් පේනවා මානෙක නෑනේ. මේකයි කිවිද මගේ අදහස දෙනු ඕනේ. මේ සරසවියේ අප වාගේ ගොන් නෑනේ. මෙපමණ වේලාවක් ඔබගේ ඇසුරේ සිටී අප හට තිබෙන්නේ තව කාලයකි කෙටි. කවි පැන තිබෙනවා නම් දැන් අසනු වටී. පිළිතුරු දෙන්ට කවියන් කරළියේ සිටී. කවි පැන අසනු නොහැකිය කවි නොදත් නිසා. තුති පුද කරමි ඔබ කියූ කවි බොහොම රසා. කවි පද දෙකෙන් නැත හර බර යමක් දෙසා. කිවිඳුට තුති පුදමු අත් පොළ සමක් වසා. ඔබ වැනි අය දැක්කේ අපගේ සසර පින. වැඩ සටහනකි ගෙනියන්නේ පෙරට පැන. යා යුතු ගමන් මාවත පිළිබඳව දැන. තව කවි පැන ඇතොත් අපගෙන් අසනු මැන. කවි පැන මොකුත් නැති පාටයි බලන කොට. වෙන මාවතක යොමු වෙන්නට හිතුනි මට. සබයෙන් යම් මැයක් දෙනු කවි පිරිස හට. ඒ අය කවි කියයි දෙන මැය පෙරටු කොට. වදයකි නවක අප හට මෙහි සිටින හැම දෙනු මැන ඔබේ පිළිතුරු නවතනට එය. පැවසුව නමුත් වදයකි මෙහි සිටින හැම. අපි රැකගත යුතුය නම්බුව ජනිත බිම. නවක වදය පිළිබඳ පැනයකි දුන්නේ. ඒ පිළිබඳව උත්තරයයි මේ දෙන්නේ. ගැටලුව හරියටම මේකෙන් විසඳෙන්නේ. නවක සිසුන් මෙතනට නොගෙනම ඉන්නේ. නොගෙනම ඉන්න යයි පැවසුව නවක සිසු. මතු විය අදහසක් ඔබගේ පුවත ඇසූ. අත් පොළසන් දෙතත් පැමුණුන පිරිස සෙසු. නවතමු ගන්න එක මෙතැනට නවක සිසු. පැනයේ නවතලන්නට ගන්නා සිසුන කවුරුද එතකොට දෙන්නේ අපේ පඩි ලැබුම? පැනයට පිළිතුරක් දැන් මා අසල තිබේ. අත්සන ගැසු සැනින් ඔබ හට පඩිය ලැබේ. ඒ වගේ තිබුණේ බොහෝමත් කලකට පෙරදී.. දැන් පැය ගානේ අපි කරන වැඩ වැඩ දැන් පැය ගානේ කරන වැඩ ගැන බලදී. ඒ ටික කියන්නම් කවි පැනයට උරදී. මැතිඳුට නොමැත කිසි තැනකදී වැඩ වැරදි. බැලුවම ගැටලු ඇත හැම තැනම වටපිටා. සුබ සාධනය ඇති කළ යුතුය රට වටා. මැති සභයෙදිත් සමහරු ගනිති ඇන කොටා. අද මුළු රටම අන්දෝ ජටා බහි ජටා. හිටිවන කවි වලට හැමදාම හිත ඇති. මෙම සරසවියේ පීඨය භාර අධිපති. අගයමි මෙහිදී අප හට පෑව හොඳ ගති. කවි කියවෙන්න ඔබේ සිනහවම මට ඇති. මෙම පීඨාධිපති ලැබ දුන් සහයෝගේ තුති පැසසුමට ලක් විය පොදු ජනයාගේ. හැම පීඨාධිපතිවරයම ඔබ වාගේ ඇත්නම් සුරපුරක් කළ හැක රට මාගේ. මිස් ඇත සමන්තිද හොඳ පින්බර මූණක් උපමාවකට පසළොස්වක හඳ පානක්. ඔබ ළඟ මැවෙනවා මට කවි රජ දානක්. මුව දෙස බලා කිව හැක කවි සිය ගානක්. දේශකවරුන් සහ දේශකවරියන්ද සිසු කැල සමග අනිකුත් සේවකයින්ද මේ සභයේදී අමතක කර පුළුවන්ද? අද සුබ දිනක් විය කවි මීවද බැන්ද. මෙම සරසවියේ කවි මඩුවක් කරන්නට දුරකථනයෙන් මා ඇමතු විටින් විට සිසු බල මණ්ඩලේ හිතවත් රිෂන්තට මගේ ස්තුතිය ඕනෑ පුද කරන්නට. කවියන් පැමිණ හිටිවන කවි රස පෙරුවා. සරසවි තමුරු විල බමරුන් සැරි සැරුවා. මෙපමණ වේලාවක් මෙහි මුලසුන දැරුවා. මම පැය 3ක් සරසවියේදී රජ කෙරුවා. දැන් බැලු විටදි වෙන කවි පැන මෙහි නෑනේ. මෙහි වැඩි වෙලා අපටත් ඉන්නට බෑනේ. දැකුමට කලින් කවි මඩුවෙහි අවසානේ.. එක් එක් කෙනා කිව මැන කවි දෙක ගානේ. සරසවිට තැල්ලම පළඳලා ලබපු ඉල්ලම දන්න හැම සෙල්ලම දමන කවියා මමයි බල්ලම. සෙත් නිමාවන් සුහදේ රස අමාවන් මිහිරි රස ගාවන් ඔන්න හැමතෙම ආයුබෝවන්. නිල් කැට රතු කැට වගේය ගරු කැලතක් සිටින්නේ. රස සුව දෙන සුබ සිහිනයි අනාගතයේ දකින්නේ. ඔබ ඉදිරියේ රස බෙදන්න පෙර පිනකින් ලැබෙන්නේ. ඔය හැමතෙම ආයුබෝවන් රැකවරණයි පතන්නේ. මේ ඇදුරිඳු වරු ඉන්නේ දැනුමෙන් සනසන් දැනුමෙන් සරසන්නලු. දවස ගානේ පිරෙනවා ඇති දැනුමෙන් ඔබේ හිස් මලු. ඔය ඔක්කොම සිදු කරන්නේ ජාතිය රැක ගන්නලු. හෙට අනිද්දා මැරෙන්න පෙර වාසනාව දෙන්නලු..